ආයිබෝවන් සුබ දවසක් වේවා යාළුවෝ හැමෝටම. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ තැඹිලි වතුරෙන් හදන්න පුළුවන් රසම රස පුඩින් රෙසිපි එකක්. මේක හදන්න හරිම ලේසි. වැඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නෙත් නෑ. ඉක්මනටම හදා ගන්නත් පුළුවන්. ජෙලටින් අගර අගර පාවිච්චි කරේ නෑ මේ රෙසිපි එකට. ඉතින් ගොඩක් රසයි. මං හිතනවා ඔයාලත් කැමති ඇති මේ විදිහට තැඹිලි වතුරෙන් පුඩින් එකක් හදලා බලන්න. එහෙමනම් මේ රසවත් පුඩින් රෙසිපි එක මම කොහොමද හැදුවේ බලන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. තරමක් ලොකු ප්‍රමාණයේ මේ වගේ තැඹිලි ගෙඩියක් අරගෙන තියෙනවා. මේ තැඹිලි ගෙඩියේ මදය ගොඩාක්ම ඝනකමත් නැති, ගොඩාක්ම ඝනකම අඩුත් නැති මෙන්න මේ වගේ ප්‍රමාණයේ තමයි තියෙන්න ඕන. මොකද මේ මදය සූරලා අරගත්තම අපිට තීරුවට පුංචි තීරු වලට කපා ගන්න පුළුවන් වෙන්න ඕන. ඉතින් මම මේකේ මදය සූරලා අරගෙන මෙන්න මේ වගේ සූරලා අරගන්නවා. මේ තියෙන්නේ සූරලා අරගත්ත එක මදය. දැන් මේ ටික මම චූටි තීරු වලට කපා ගන්න ඕන. අපි එනම් මෙන්න මේ වගේ හිටින විදිහට චූටි තීරු වලට කපා ගමු. ඊළඟට මට ඕන කරනවා සීනි මේස හැඳි 2යි, කෝන්ෆ්ලවර් මේස හැඳි 2යි. මේ තියෙන්නේ තැඹිලි වතුර මිලිලීටර් 500ක් තමයි මම අරගෙන තියෙන්නේ. ලොකු තැඹිලි ගෙඩියක වතුර. දෙහියුෂ ඕන කරනවා තේ හැඳි 1ක්. අද මම පුඩින් එක හදන්න සූදානම් කරගත්තේ මෙන්න මේ වගේ භාජන ටිකක්. ඒ ටිකේ මෙන්න මේ වගේ තෙල් ටිකක් ගාලා කලින්ම ලෑස්ති කරලා තියාගන්නවා මම. මේ විදිහට අරගත්තු භාජන තුනේම තෙල් ටිකක් ගාගෙන කලින් සූදානම් කරගත්තු තැඹිලි මදය තීරු වලට කපාගත්තු තැඹිලි මද ටික අරගෙන මෙන්න මේ විදිහට ඒ භාජන ටිකට දාගන්නවා. මෙන්න මේ විදිහට සකස් කරගන්නවා ටිකක්. ඊළඟට භාජනයක් ලිපේ තියාගෙන අරගත්තු සීනි මේස හැඳි 2 එකතු කරනවා. ඒකටම අරගත්තු කෝන්ෆ්ලවර් මේස හැඳි 2ත් එකතු කරමු. තැඹිලි වතුර ටිකක් එකතු කරලා මේ සීනි ටිකයි කෝන්ෆ්ලවර් ටිකයි හොඳින් දිය කරගන්න ඕන. මේ විදිහට සීනි ටික හොඳින් දිය කරගෙන මම මේකට අපි අරගත්තු තැඹිලි වතුර මිලිලීටර් 500 ඉතුරු ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. ඒකටම අරගත්තු දෙහියුෂ තේ හැන්දත් එකතු කරලා හොඳින් හැඳි ගා ගන්න ඕන. මම තාම ලිප ඔන් කරේ නැහැ. දැන් මේ ටික එකතු කරලා තමයි මම ලිප ඔන් කරගන්නේ. ඔන්න මේ වෙලාවේදී මම ලිප ඔන් කරගන්නවා. ඔන් කරලා ටික වෙලාවක් මේ විදිහට හැඳි ගන්නකොට මෙන්න මේ වගේ මිශ්‍රණය උකු වෙනවා. තවත් විනාඩි 3ක් වගේ හොඳින් හැඳි ගා ගන්න ඕන. මේ හරියටම විනාඩි 3කට පස්සේ මෙන්න මේ විදිහට හැන්ද උස්සලා බලපුවාම කැඩි කැඩි වැටෙනවා වගේ නම් අපේ මිශ්‍රණයේ පදම හරියි. ඊළඟට මම කරන්නේ ලිප ඕෆ් කරලා මේ මිශ්‍රණය අපි කලින් සූදානම් කරගත්තු භාජන වලට මෙන්න මේ විදිහට ටික ටික දාගමු. මෙන්න මේ විදිහට මම හදාගත්තු මිශ්‍රණය කප් වලට පුරව ගන්නවා. ඔන්න දැන් මම කප් වලට පුරව ගත්තා. මේක මම ශීතකරණයේ හරියටම විනාඩි 15ක් 20ක් වගේ කාලයක් ශීතකරණයේ තියාගන්නවා. මේක ටිකක් නිමුණට පස්සේ තමයි මම ශීතකරණයට දාගන්නේ. ඔන්න දැන් හරියටම විනාඩි 20ක වගේ කාලයක් ගියා.
දැන් අපේ පුඩින් එක හොඳින් සෙට් වෙලා තියෙන්නේ. මේ බලන්න. අපි දැන් බලමු කොහොමද අපේ පුඩින් එක කියලා. ඔන්න බලන්න අපේ පුඩින් එක දැන් ලෑස්ති. ඉතින් ඔයාලත් කැමති ඇති මේ වගේ රසම රස පුඩින් එකක් හදලා බලන්න. මේක ගොඩාක් රසයි. ඉතින් ඇත්තටම මේක ජෙලි එකක් වගේ ශරීරයෙන් නිවන බීමක් තමයි තැඹිලි කියලා කියන්නේ. ඉතින් තැඹිලි වලින් බොන්න විතරක් නෙමෙයි කන්න මේ විදිහට පුඩින් එකකුත් ඔයාලත් හදලා බලන්න. මම හිතනවා ඔයාලා කැමති වෙයි කියලා. එහෙමනම් ඉතින් මගේ මේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.